මට කන්න පිරියක් නැහැ ඉලන්දාරියා. සර් කොහමද කොටුනේ? දේවත්ත ගාවදී. මුම්මා යක්කු වගේ මිනිස්සු. දැන් උන්ට මාවත් සැකයි. ඒත් තාම හරියටම හිතාගන්න බෑ කවුද උදව් කළේ කියලා. මං හින්ද මේ ළමයත් අමාරු වැටෙනවා නේද? මේ සිද්ධ වෙන අපරාධ වළක්ව ගන්න පුළුවන් නම් මොනවා වුණත් කමක් නෑ සර්. ජීවත් වුණා කියලා නිදහසක් නෑනේ. එකම දේ ගෙදරට කීයක් හරි ලැබෙනවා. මේ මිනිස්සු දෙකෙන් කාලය ඇඳලා සන්තෝෂයෙන් ඉන්නවා. එතකොට ගෙදර අයට කරදරයක් වෙනව නේද? මුළු රටට මේ වගේ විනාශයක් වෙද්දී අපේ පවුලේ විතරක් සන්තෝෂයෙන් ඉඳලා මොකටද සර්? මේ ළමයාගේ අදහස් අවංකේම වෙන්නත් පුළුවන්. එහෙම නැත්තම් ඔය රහස් සංවිධානයේ මාව පරීක්ෂාවට ලක් කරන්න කරපු උපක්‍රමයක් වෙන්නත් පුළුවන්. කොහොමත් මන් තව ටිකක් හිතන්න ඕනේ ළමයා. මන්ද ඒක සර්ගේ තීරණයක්. මේක ඇතුලේ හිර වෙලා ඉන්න අපිට කරන්න පුළුවන් එකම දේ කරන්න තමයි සර් මම ඉදිරිපත් වුනේ. හොඳයි. මන් තීරණය කළා ආපහු කවදාකවත් පැනලා නොයන්න. බොරු අංකයක්. එහෙමනම් මෙතන මොකක් හරි රහසක් ඇති. අපි කොහොමද මේකට පොටක් පාදගන්නේ? මට නම් හිතෙන්නේ ඔය පැහැරගත් කෙනා ඉන්නේ මේ කිට්ටුවමයි කියලා. ඔයා කොහොමද එහෙම කියන්නේ? අපි දැක්ක විදිහට ඔය අංකල්ව ජීප් එකේ දාගෙන ගිය උඩහ තේවත්ත පාරදී. එයා කොහේරි රඳවගෙන ඉඳලා එතනින් පැනලා ආව නම් ඒ රඳවගෙන හිටපුවා ඒක දැනගත්ත ගමන්ම වංගු වහන්තියෙන් ආවා නම් ඒ පාර කෙටි. එතකොට මේ සිදුවීමට ගත වෙන කාලය අඩුයි. එහෙමනම් හිතන්න පුළුවන් එයා රඳවගෙන ඉන්නවා නම් ඉන්න ඕනේ මේ කිට්ටුවමයි කියලා. ඒකත් හොන් තර්කයක්. කොහොමඩත් අපි අවට ගැන හොඳ සෝදිසින් හිටියොත් හොයා ගන්න පුළුවන් වෙයි හොඳ ඔඩුවාව. මොකද? අපි ලක්කන් කවරේ පැත්තේ යමුනේ. ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. මාව කොච්චර කාලයක් මෙහෙම මෙතන තියාගෙන ඉන්නද තම්සලගේ කල්පනාව. කාලය ගැන මට කියන්න බෑ සර්. ඒක තීරණය කරන මිස්ටර් ෆොෂියන්. සර් මේ පැනලා කියගෙන මිනිහරි කේන්තියෙන් ඉන්නේ. ඒකෙන් මට වැඩක් නෑ ළමයා. මම මේ කල්පනා කරන්නේ මෙතනට දිය වෙලා යන මගේ වටිනා කාලය ගැන. මේ ළමයාට පොඩි උදව්වක් කරන්න ඕනේ. ඒ මොකද සර්? මට කොහොම හරි මේක ඇතුලේ තියෙන රහස් විද්‍යාගාරයට ඇතුල් වෙන්න ඕනේ.
මට බලාගන්න ඕනේ මේ මිනිස්සු මෙතන කරන්න දෙන විනාශෙව කත්ත කියලා. ඒක කොහොමද කරන්නේ සර්? මාව කොහොමරි මේ කාමරෙන් එළියට ගන්නවා ළමයා. ඉතුරු ටික මං තනියෙන් කරගන්නම්. ඉලන්දාරි කන්නේ ඈ දෙඩ හොඳට කන්න බෑසි ඒකනේ කියන්නේ මාටිසි මාටිසි මොකද නෝනා මේ බය වෙලා වාගේ මම බංගලාවේ පිටිපස්සේ තේකැලේ පොඩි වැඩක් කර කර හිටියා එකපාරට මං දැක්කා ඒ කිට්ටුව වඳුරක් කියලා වෙනවා එතකොට මගේ හැංගිලා හිටපු මිනිස්සෙක් මගේ පින්තූරයක් ගත්තා ඕකද මං හිතාගත්තා නෝන කෑ ගහපු විදියට වෙන මොකක් හරි සිද්ධ වෙලයි කියලා. ওই මිනිහයා කොයි වගේ කෙනෙක්ද? සාමාන්‍ය උසක් තියෙන උඩු රැවලක් තියෙන තරුණ කෙනෙක්. ඇයි ඔයගොල්ලෝ එයාව දන්නවද? නෑ නෑ මේ අපි නම් දන්නේ සකේ හරියට හරි කවුරුනත් මේ මොන්සෙන්නේ අපේ පස්සේ එයා අපිට කරදරයක් කරයිද මන්න හිතන්නේ ඔයා කොහොමද එහෙම කියන්නේ අපිට කරදර කරන්න ඕන කෙනෙක් නම් එයා ඔය විතරේ හැසිරෙන්නේ ඒත් එයා අපි ගැන තොරතුරු හොයන අය කියනක නම් දැන් පැහැදිලි එහෙමනම් අයියා නදීරියා කීකී පින්තූර ගත්තේ මේක නම් හරිම ප්‍රශ්නයක් කවුරුනත් මෙයා කවුද කියලා අපි හොයාගන්න ඕනේ එයා ඉන්නේ කොහෙද? එයා කාගේ කවුද? එයාගේ නම මොකද්ද? මේ කිසිම දෙයක් ගැන දන්නේ නැතුව අපි කොහොමද එයා ගැන තොරතුරු හොයාගන්නේ? Yeah.
මොකුත් නෑ. නම් මොන මහන්සියක්ද අනික ඉතින් මේව අපට හොඳට හුරු පුරුදු දේවල් නෙමෙයි සියා පින්ද හරියට මහන්සි වෙන එකේ අපිනුත් පුංචි උදව්වක් ගන්න එතකොට අපේ හිත රස සතුටු වෙන්නේ බලමු බලමු හා හොඳයි එහෙනම් පුංචි නෝනලාගේ කැමැත්ත ඒක නෙමෙයි සීයේ කවුදර මේ නතර වෙලා ඉන්න අක්කා එයා මොනවද මෙහි කරන්නේ අනික එයායි අපිත් එක්ක මේ තරම් තරහා ලහිරුණන් කිව්වේ එයා මේ බංගලාවේ කෙනෙක් නෙමෙයි කියලා. පුංචි නෝනා මේ වැඩිහිටියන්ගේ දේවල් හොයන්න නැතුව හිටියොත් නේද හොඳ? ඒත් සීයේ අපිට යාගේ හැසිරීම ගැන හරිම සැකයි. නේද කල්පනි? ඒ නෝනා මෙහෙ ඇවිත් ඉන්නේ ටික දවසකට නතර වෙලා යන්න. අනිත් එක ඒ නෝනා අපි හොඳට දන්නේ එක්කෙනෙක්. මේ පුංචි බේබිලා ඒ නෝනා ගැන වගතුක හොයන්න නැතුව තමන්ගේ පාඩුවේ තමන්ගේ වැඩක් කරගෙන ඉන්නවා නම් නේද හොඳ? මං රොසෙල් තමයි. නෑ බොස්. තාම වෙන වෙනසක් නෑ. මිනිහ හරියට මොරන්නේ. නෑ බොස්. තාම දැඩි බලපෑමක් කළේ නෑ. ඒත් හරි තොරතුරක් මිනිහගෙන් ගන්න බෑ වගේ. ඕ බොස් කොහමටත් මේ වැඩේ කරවගන්න අපිට වෙනින් ප්ලෑන් එකක් හදාගන්න වෙයි. නෑ නෑ බොස් මිනිහා පැනලා ගිය එකත් මගේ ප්ලෑන් එකක නෝ ක්‍රියාත්මක උනේ මිනිහට හේතු ගන්නන්න යෝනු උනේ අපිට උදව් නොකළොත් මිනිහට ගැළවිල්ලක් නැහැ කියලා ඔකේ බොස් ඔව් ඔව් බොස් හොඳයි මට නම් හිතෙන්නේ ඔය කියන මහාචාර්යතුමා අපි දැක්ක හරියේ අර තේවත්තර උඩින් තියෙන කැලෑවේ විදලා බැලුවොත් අපිට හොඩුවක් හොයාගන්න එච්චර අමාරු වෙන්නේ නැහැ. ඔයා කොහොමද හරියටම කියන්නේ අපි දැක්ක ඒ මහාචාර්යවරයාමයි කියලා? හරියටම නැති වුණාට අපි හැම නිගමනයකට හරියාවනේ. ඔව් ඒක හොඳයි. අපි හෙට උදේම පිටත් වෙමු. මොටින්ජි එනවා මොටින්ජි. මොන්ටි බේවිලාට මං තේ ටිකක් හදන්න ආවා. පුංචි මහත්තයලාද කොයි පැත්තට ඇවිදින්න යන්නද කල්පනාව?
මේ අර වංගුවට එහා පැත්තේ තේවත්තේ උඩහා කඳ කැලේ ඇවිදින්න යන කියලා සී. අනේ අම්මා පල්ල පුංචි මහත්තුරු මොනවද මේ කරන්න හදන්නේ? ඌයි පොඩි ළමයින්ට තියා මහා මිනිසුන්ටවත් ඇවිදින්න ඕන නැද්ද? ඒයි සී. හේතුවක් ඕන නැහැ. පුංචි මහත්තයලා වෙන පැත්තට තෝරගන්නකෝ ඇවිදින්න යන්න. එච්චර. ලැබ දෙන තුරු වාද මුලින් උදුරන තුරු නැවතීමක් නැත.